මේ වීඩියෝ එක බලන ඔයාව සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. මුලින්ම අපව subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. අද අපි මේ වීඩියෝ එකෙන් බලමු රසම රස කොස් කොත්තුවක් හදාගන්නේ කොහොමද කියලා. ඒ සඳහා අවශ්‍ය දේවල් තමයි මෙතන තියෙන්නේ. මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා තම්බාගත් කොස් මදුළු. කොස් මදුළු තම්බනකොට කොස් මදුළු කුඩා කැබලි වලට කපලා සාමාන්‍ය ප්‍රමාණයට තම්බා ගන්න. ඊළඟට මට මේ සඳහා අවශ්‍ය වෙනවා බිත්තර, කරපිංචා, සුදු ලූණු, අමු මිරිස්, කුරුඳු පොතු, කරාඹු නැටි. ඒ වගේම මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා මස් හොදි ස්වල්පයක්. මේ තියෙන්නේ කුකුල් මස් හොදි. මේ තියෙන්නේ කුඩා කැබලි වලට කපාගත් මාළු මිරිස්. ඊළඟට අපි අරන් තියෙනවා හීනියට කපාගත් ලූණු. ඒ වගේම කොටුවට කපාගත් කැරට්. තව අපට අවශ්‍ය වෙනවා කුඩා කැබලි වලට කපාගත් ලීස්. හොඳයි, එහෙනම් අපි කොස් කොත්තුව හදමු. මුලින්ම භාජනයක් ලිප තබා එයට පොල් තෙල් ස්වල්පයක් එකතු කරගන්න. පොල් තෙල් හොඳින් රත් වූ පසු තලාගත් සුදු ලුණු එකතු කරන්න. ඊළඟට අම්මිරිස් එකතු කරන්න. ඊළඟට කරපිංචා කොළ එකතු කරන්න. දැන් බිත්තර එකතු කරගන්න. දැන් කපාගත් කැරට් එකතු කරන්න. දැන් හීනියට කපාගත් ලූණු ටික එකතු කරගන්න. එකතු කර හොඳින් කලවම් කරන්න. ඊළඟට කොටුවට කපාගත් මාළු මිරිස් එකතු කරගන්න. දැන් ලීක්ස්
එකතු කරන්න. ලීක්ස් එකතු කරගත්තාට පස්සේ කුරුඳු පොතු ඒ වගේම කරාඹු නැටි එකතු කරගන්න. ඊළඟට අවශ්‍ය ප්‍රමාණයට ගම් මිරිස් එකතු කරන්න. ඒ වගේම කහ කුඩු ස්වල්පයක් එකතු කරගන්න. ඊළඟට ලුණු එකතු කරගන්න. මම මේ සඳහා කෑලි මිරිස් එකතු කරගන්නවා. ඔබට අවශ්‍ය නම් කෑලි මිරිස් එකතු කරගන්න, අවශ්‍ය නැතිනම් කෑලි මිරිස් එකතු කරගන්න එපා. දැන් හොඳින් කලවම් කරගන්න. ඊළඟට අපි තම්බාගත් කොස් මඳුළු එකතු කරලා හොඳින් කලවම් කරගන්න. කොස් ටික කලවම් කරගත්තාට පස්සේ කොස් ටික කලවම් කරගත්තාට පස්සේ මස් හොදි ටික මෙයට එකතු කරගන්න. එකතු කරලා හොඳින් විනාඩි කිහිපයක් කලවම් කරමින් පිසගන්න. දැන් අපේ කොස් කොත්තුව හදලා ඉවරයි. එහෙනම් කොස් කොත්තුව රස බලලා කොහොමද රස කියලා පහළ තියෙන කමෙන්ට් බොක්ස් එකෙන් දාලා යන්නත් අමතක කරන්න එපා. එහෙනම් කොස් කොත්තුව රස බලලා කොස් කොත්තුවේ රස කොහොමද කියලා පහළ තියෙන කමෙන්ට් බොක්ස් එකෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. තවත් මෙවැනි වීඩියෝ නැරඹීමට පහළ තියෙන subscribe button එක ඔබලා අපව subscribe කරන්න. ඒ වගේම bell icon එක ඔබන්නත් අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකෙන් හමු වන තුරු ඔබට සුබ දවසක්. වීඩියෝ එක නැරඹුවාට බේබිනිස්